Hello hello ළමයි, welcome to Yashira YouTube channel. අද ව්ලොග් එකෙන් අරන් එන්නේ මගේ හෙයාර් කට් එක ගැන. මේ තියෙන්නේ මේ ෆොටෝස් වලින් පෙන්නන්නේ මගේ හෙයාර් කට් එක කරන්න කලින් මගේ තිබිච්ච නැචරල් හෙයාර් එක. මම මගේ හෙයාර් කට් එක දැන් ඉවර කරගත්තේ ඇත්තටම කිව්වොත් එimhe සැලොන් ලියෝ එක. සැලොන් ලියෝ එකේ සර්විස් එක ගැන මට කියන්න වචන නෑ ළමයි. මොකද ඇත්තටම පර්ෆෙක්ට් සර්විස් එකක් තියෙනවා. ඒ වගේම තමයි එයාලගේ ඕනම හෙයාර් ප්‍රශ්නයකට, හෙයාර් එක සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්නයකට ඕනම සොලියුෂන් එකක් එයාලා ළඟ තියෙනවා. අනිත් එක තමයි එයාලගේ ටීම් එක මාරම ක්වික්. ඒක මං කියන්නම ඕනේ. හරිම හොඳ කස්ටමර් සර්විස් එකක් තියෙනවා. මම හෙයාර් කලර් එකක් කරේ නැහැ. ඇත්තටම හෙයාර් කට් එකකට තමයි ගියේ. එතකොට එයාලගේ ඕන තරම් ඔයාලගේ හෙයාර් එකට අවශ්‍ය කරන ඕනම දෙයක් එයාලත් එක්ක කතා කරලා විසඳ ගන්න පුළුවන්. එතකොට ඉතින් මගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක සැලොන් එකකින් හෙයාර් එකක් කට් කරගත්ත. ඉතින් ඇත්තටම මාරම ලස්සන ලුක් එකක් තිබුණා. එදා මම මේ එද්දිත් මට මාරම කොන්ෆිඩන්ස් එකක් තිබුණා. ඉතින් ඒක නිසා මං ඔයාලට යෝජනා කරනවා ඔයාලගේ ඕනම හෙයාර් එකක තියෙන ප්‍රශ්නයකට ඔයාලා සිලෙක්ට් කරගන්න ඕන සැලොන් ලියෝ එක. ඔයාලට ගිහිල්ලා අනිවාර්යයෙන්ම පුළුවන් එයාලත් එක්ක ඔයාලගේ ප්‍රයිසස් කතා කරන්න. මොකද හෙයාර් එකෙන් හෙයාර් එකට ලෙන්ත් එක තියෙන අනුව වෙනස් වෙනවා. ආයෙ ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම් එක්සෑම් ටිප්ස් ගැන ගොඩාක් තියෙනවා. හමු වෙමු. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉස්සරහ වීඩියෝ එකකදී ආයෙ හම්බ වෙමු.